අපි අද බලමු අපේ database management system එකේ question number 24. Find out the details of the student who got the lowest mark in the subject of science in this second term examination and the class which he studied. ඒ කියන්නේ science වලට ගත්තේ second term එකේ ගත්තේ marks ටික හොයලා දෙන්න ඕනේ. හරි. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. ඉස්සෙල්ලාම නිකන් කරගන්නවා. මම කෝර් එක ලියලා ගන්නම් අපිට පහසු වෙන නැත්නම් අපේ වීඩියෝ එක ගොඩක් දික් වෙනවා. අපිට කියන්නේ සෙකන්ඩ් ටර්ම් එකේ සයන්ස් වලට ගත්ත මාක්ස් හොයන්න කියලානේ ස්ටුඩන්ට්ගේ මිනිමම් මාක් එකත් එක්ක ඉස්සෙල්ලාම සිලෙක්ට් කෝර් එකක් දාලා අපි ස්ටුඩන්ට් ටේබල් එකෙන් තෝරගන්නවා ඉන්ඩෙක්ස් නම්බර් එකයි ස්ටුඩන්ට්ගේ ෆස්ට් නේම් එක ලාස්ට් නේම් එක ජෙන්ඩර් එක ස්ටුඩන්ට්ගේ තියෙන ඩීටේල්ස් ටික ඔක්කොම තෝරගන්න නිසා එයාගේ සම්පූර්ණ මේ විස්තරයම ලියා ගන්නවා. හරිද? ඊට පස්සේ අපි ඒක ඉනර් ජොයින් කරලා ස්ටුඩන්ට් ටේබල් එකෙන් ක්ලාස් එකේ ක්ලාස් ID එකයි සමානද බලනවා. ඊට පස්සේ ස්ටුඩන්ට්ගේ ඉන්ඩෙක්ස් නම්බර් එක සමානද බලනවා. මේකට කෝර් එකක් ඇතුළේ කෝර් එකක් ලියනක අපි ලියලා තියෙනවා අපි මෙතන select student exam mark record කියලා සබ් කෝර් එකක් තමයි මේ ලියලා තියෙන්නේ. කෝර් එකක් ඇතුළේ කෝර් එකක් ලියලා කියන සබ් කෝර් එකක් මොකක්ද කියලා තියෙනවනේ ඒක. student mark record where student exam mark record ඒක ඉක්වල්ට බලනවා අපි 6 කෝර් එක ඇතුළේ තවත් කෝර් එකක් ලියනවා. මිනිමම්ම ලකුණු ටික. ඒ කියන්නේ අඩුම ලකුණු හොයන්න කියලා ස්ටුඩන්ට් මාක් ස්ටුඩන්ට්ගේ මිනිමම් ලකුණු හොයන්න කියනවා. සෙකන්ඩ් එකේ සයන්ස් සබ්ජෙක්ට් එකට. හරි. අපි මේක එක්සිකියුට් කරලා බලමු අපිට අදාළ මේ ආන්සර් එක එනවද කියලා. එනවා. මේ තියෙන්නේ තමයි යාගේ සම්පූර්ණ ඩීටේල්ස් ටික. ඉන්ඩෙක්ස් නම්බර් එක, ෆස්ට් නේම් එක, ලාස්ට් නේම් එක, ජෙන්ඩර් එක, කන්ටැක්ට් නම්බර් එක, ක්ලාස් නේම් එක. හරි. අපි ඔහම දෙවෙනි සෙක්ෂන් එකත් බලමු අපි මොකද කරන්න තියෙන්නේ කියලා. Arrange the marks obtained by the all students for the science subject held on the 2020 350 in second in order. Arrange කරලා දෙන්නලු ස්ටුඩන්ට් ලගේ සයන්ස් සබ්ජෙක්ට් එකේ මාක්ස් ටික ඕඩර් එකකට. මෙන්න මේ 3 15 කියන ඕඩර් එකට. හරි. මම මේ කෝර් එක ලියලා කරන විදිය ඔයාලට කියලා දෙන්න. හරි. අපි අර කෝර් එක ලියන්න ගමු. ඉස්සෙල්ලාම අපි සිලෙක්ට් කරගන්නවා. select all select student mark record table එකේ හරිද dot mark from student exam mark record table එකෙන් ආපහු සැරයක් අපි ඒක inner join කරනවා inner join subject on inner join subject on student exam mark record table එකෙන් ආපහු ගන්නවා subject එකේ subject ID එක equal ද බලනවා subject ID එකට subject ID එකට equal ද බලනවා හරිද ඊට පස්සේ ඒකටත් අපි inner join කරගන්නවා exam term එක on student exam mark record exam term on dot exam term ID එකට අපි exam term ID එක සමානද බලනවා exam term එකේ dot term ID එකට exam term එකේ term ID එකට equal ද කියලා බලමු හරිද ඊට පස්සේ අපි ඒකට where subject dot subject name එක equal ද බලනවා science වලට science සහ and exam term එක බලනවා exam term එකේ exam term date එක exam date එක equal ද බලනවා
2020යි 3යි 15 වෙනිදාට අපි ඒක ඉක්වල්ස් බලනවා. ඒක ඕඩර් එකක් විදිහට ගන්න ඕන නිසා ඕඩර් බයි කියලා දානවා අපි. මෙතන පොඩි ස්පෙලිංස් වැරදුනා. ඕඩර් බයි ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ මාක් ASC SK එකක් විදිහට ගන්න. අලුතෙන් දෙයක් තමයි මෙතන මේ ඕඩර්ඩ් බයි කියන්නේ. අපිට කියනවා ඕඩර් එකක් විදිහට ඒක පිළිගස්සන්න කියලා. ඒතකොට තමයි අපි මේක දාන්නේ. හරි අපි මේක එක්සිකියුට් කරලා බලමු අපිට ආන්සර් එක එයිද කියලා. හරි. මේ තියෙන ලකුණු ටික ඕඩර් එකක් විදිහට අපිට ඇවිල්ලා තියෙනවා ලකුණු ටික. හරි. අපි තුන්වෙනි එක්ෂන් එකත් බලමු කොහොමද. Find the information of all students who obtain mark between 40 and 18 in mathematics subject in examination held on 2027 of 10. ඒ කියන හොයන්නලු ස්ටුඩන්ට්ලාගේ මාක් 40යි 80යි අතර මැතමැටික්ස් සබ්ජෙක්ට් එකේ තියෙන අය. හරි අපි ඒකත් මම කෝර් එක ලියලම ගන්නම් වීඩියෝ පිට වෙලා යන නිසා ලොකු කෝර් එකක් තියෙනවා ඒකේ. හරි මේක තමයි අපේ කෝර් එක. මම වෙලා යන නිසා කෝර් එක ලියලා ගත්ත මම ඔයාලට එක්ස්ප්ලেইন කරන්නම්. select student අපි පුරුදු කාලේ තියෙන select එක දාලා student table එකේ index number student ගේ details ටික ඔක්කොම අර කලින් එකේ වගේම මෙතනට එනකම්ම ගන්නවා. හරිද? මේ ටික ඔක්කොම අර කලින් එකේ වගේමයි. අරගෙන ඒකට inner join කර ගන්නවා අපි සබ්ජෙක්ට් එකයි අර කලින් මේක කරා වගේ මේ ටික කරලා මෙතනින් අපි දානවා ස්ටුඩන්ට් ගේ ක්ලාස් ID එක සමානයි ක්ලාස් ID එකට where එක්සෑම් ඩේට් එක දානවා 7යි 10 කියලා. අතන අපි දැන් මේ 7යි 15නේ. මෙතන 7යි 10 කියලා ඩේට් එක මාරු කරගන්නවා. සහ සබ්ජෙක්ට් නේම් එක මාරු කරගන්නවා. අතන සයන්ස් තිබ්බ එක මැතමැටික්ස් වලට. and ඊට පස්සේ එක්සෑම් මාක් රෙකෝඩ් එකේ මාක් බලනවා between 40 and 80. අපි ඉස්සෙල්ලා ගත්තේ මෙතන ඕඩර් එකකට අපි දැන් මෙතන ගන්නේ between අතර පරතරයක් හොයන්න නිසා between 40 and 80 කියලා තමයි අපි මෙතන මේක කෝර් එක ලියන්නේ. හරි අපි මේකත් එක්සිකියුට් කරලා බලමු. අපිට අදාළ ආන්සර්ස් එනවද කියලා. එනවා. මේ තියෙන්නේ 40 80 අතර මැතමැටික්ස් සබ්ජෙක්ට් එකට ස්ටුඩන්ට්ලාගේ ලකුණු ටික තමයි සම්පූර්ණ ඩීටේල්ස් ටිකත් එක්ක තියෙන්නේ. හරි. කොහොම අපි අර ලාස්ට් සෙක්ෂන් එකත් බලලා මේමු. Arrange the above result in descending order. ඒක descending order එකක් විදිහට arrange කරන්න. හරිද? එතකොට කරන්නේ අපි මෙහෙම. දැන් අර ඉස්සෙල්ලා ලියාගත්ත ටික සම්පූර්ණයෙන්ම between මෙතනට එනකන් ඒ ටික හැමම තියෙනවා. හරිද? කෝර් එක සම්පූර්ණ කලින් එකමයි. අන්තිමේට අපි ordered by කියලා ඒකේ අපි ඉස්සෙල්ලා මේ දෙවෙනි එකේ ගත්තේ ඕඩර් එක AC විදියටනේ. මේක කියන්නේ DESC කියන මොඩල් එක විදියට මේක arrange කරන්න ඕනේ. ඉතින් අපි අන්තිමේට ordered by student exam mark record table එකේ mark ටික dis කියලා මෙතනින් දාලා අපි මේක execute කරලා බලමු. උඩ කුවර එකේ ඉස්සෙල්ලා ටිකමයි සම්පූර්ණ මේ දින අපි ආපු ලකුණු ටික වැඩි එකේ ඉඳලා අඩු එකට execute මේ හදාගත්තේ. ඒක තමයි මේ DESE කියන මේ කුවර එකකින් කරන්නේ. වැඩිම ලකුණු තියෙන නිශාන්ත ඊට පස්සේ 75 65 45 47 වැඩි එකේ ඉඳලා අඩු එකට arrange කරන්න කියලා කිව්වේ. අපි මේ ලකුණු ටික ඕඩර් එකකට වැඩි එකේ ඉඳලා අඩු එකට arrange කරා. හරි. අපි එහෙනම් database management system එකේ question number 24 එක ඉවරයි. අපි ළඟ එක හම්බෙමු. Thank you.